Hello, my dear friends. Everybody is very welcome to our YouTube channel Easy English with Malitha. එතකොට ඉස්සරොම කියන්න ඕනේ ඔන්න Golden Talks English Academy එක වෙනුවෙන් ඔය සියලු දෙනාටම සුබම සුබ අලුත් අවුරුද්දක් ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම වෙනදට මම මේ YouTube channel එක හරහා එන්නේ එක්කෝ spoken English සම්බන්ධයෙන් කතා කරන්න, එහෙම නැත්නම් English grammar සම්බන්ධයෙන් කතා කරන්න. ඕන අද දවසේ English වලට අදාළ නමුත් සාමාන්‍ය වෙනදට කතා කරන දෙයට වඩා අලුත් දෙයක් එක තමයි අද ඇවිල්ලා ඉන්නේ අලුත් දෙයක් ඒ වගේම වෙනස් දෙයක්. ඇත්තටම ඔයාලා දන්නවා මේ වෙනකොට අපේ YouTube channel එකත් එක්ක ගොඩාක් කට්ටියක් රැඳිලා ඉන්නවා, ගොඩක් පිරිසක් සම්බන්ධ වෙලා ඉන්නවා. එයාලගෙන් ගොඩක් benefits ලබනවා. එහෙනම් ඔන්න Golden Talks English Academy එක හරහා ඔයාලට අලුතෙන් ඉතාමත් වැදගත් වෙන දෙයක් දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි අපේ අලුත්ම mobile application එක Mr English. එහෙනම් අපි මේ Mr English app එක ගැන චුට්ටක් කතා කරමු. ඒක ඔය සියලු දෙනාටම ඉතාමත් වැදගත් වෙනවා. එතකොට ඉස්සරොම කියන්න ඕනේ මේ Mr English කියන app එක වැදගත් වෙන්නේ කාටද? ස්කූල් ස්ටුඩන්ට්ස්ලාට, ඇඩල්ට්ස්ලාට, ඊළඟට වෘත්තිකයන්ට, ඒ වගේම තමයි English improve කරන්න අවශ්‍ය ඕනෑම කෙනෙකුට. English grammar improve කරන්න අවශ්‍ය ඕනෑම කෙනෙකුට මේ අපේ Mr English කියන app එක use කරන්න පුළුවන්. එතකොට when it comes to Mr English app there are two types. First one is O level paper discussion, second one is grammar discussion. එතකොට මේ grammar part එක ගැන කතා කරොත්, මේ grammar discussion එක ගැන කතා කරොත් අපේ මේ Mr English කියන app එක හරහා මේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන ව්‍යාකරණ කියන එක දවස් 40කට කඩලා ඉතාමත් පැහැදිලිව ඔයාලට උගන්වනවා. එතකොට ඔයාලා හිතන්න පුළුවන් මේකත් මේ සාමාන්‍ය app එකක් වගේමනේ, මොකද ඕනතරම් Play Store එකට ගිහපුවාම මේ වගේ app අපිට හොයාගන්න පුළුවන් කියලා. නමුත් I will explain you the different of this app. මේ app එකේ වෙනස ඔයාලට චුට්ටක් කියනනම් ඒ තමයි ගොඩක් වෙලාවට අපිට app දකින්න පුළුවන්. ඒ තමයි සාමාන්‍ය විදියට මොකක් හරි lesson එකක් අරගෙන ඒක සම්බන්ධයෙන් print out එකක් අරගෙන ඒ note එකම තමයි දාලා තියෙන්නේ. හැබැයි our Mr English app is totally different from them. Why? When it comes to our app actually we describe everything by using videos. එතකොට මේ videos හරහා, මගේම videos හරහා ඔයාලට ඉතාමත් සරලව මේ අදාළ grammar කොටස් ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඊට පස්සේ අපි papers ලබා දීලා තියෙනවා. ඔයාලා ඒ ඉගෙනගත්ත grammar කොටස ඔයාලට හරියට අවබෝධ වුණාද කියලා තේරුම් ගන්න. එතකොට ඔයාලා මොකක් හරි වැරදි උත්තරයක් ලබා දුන්නොත් විවරණයක් මාර්ගයෙන් මේ නිවැරදි උත්තරේ මොකක්ද, ඒ නිවැරදි උත්තරේ ඇයි එන්නේ කියන එක අපි සාකච්ඡා කරනවා. එතකොට ඊළඟට අපි කතා කරොත් මේ O level paper discussion කියන කොටස 2015 ඉඳලා මේ වෙනකන් ඇවිල්ලා තියෙන O level first paper as well as second paper කියන මේ ඔක්කොම අපි මේ app එක හරහා discuss කරනවා. සියලුම ප්‍රශ්න A to Z අපි discuss කරනවා මේ app එක හරහා. මගේ videos හරහා තමයි ඒක වෙන්නේ. එතන මේ වෙනකොට app එකට ගොඩාක් O level papers අපි add කරලා තියෙනවා. අනාගතෙත් ඊටාම ඉක්මනින් අපි මේ සියලුම past papers add කරනවා. ඒ වගේම තමයි model papers අලුතෙන් add කරනවා. ඊළඟ දේ තමයි අපි නුදුරු අනාගතේ බලාපොරොත්තු වෙනවා මේ A level සිසුන් වෙනුවෙන් මේ app එක භාවිතා කරන්න. එතකොට මේ එක lesson එකක් activate කරගන්න ඔයාලගෙන් අය වෙන්නේ රුපියල් 5ක වගේ පුංචි මුදලක්. ඒ වගේම තමයි Dialog, Etisalat, Hutch, Airtel කියන ඕනෑම නම්බර් එකක් භාවිතයෙන් මේ days ඔයාලට activate කරගන්න පුළුවන්. එහෙනම් දැන් අපි ඊටම සරලව කතා කරමු කොහොමද මේ app එක භාවිතා කරන්නේ කියලා. හරි, අපි මුලින්ම බලමු කොහොමද ඔයාගේ ෆෝන් එකට Mr English mobile application එක download කරගන්නේ කියලා. මුලින්ම ඔයාගේ ෆෝන් එකෙන් Play Store එකට ගිහිල්ලා Mr English කියලා search කරන්න. ඊට පස්සේ ඒ search result එකේ හතරවෙනියට තියෙන app එක මත click කරන්න. ඒ app එක click කරාට පස්සේ install මත click කරන්න. ඊට පස්සේ මේ app එක download වෙන්න පටන් ගන්නවා. හොඳින් මතක තියාගන්න මේ app එක සඳහා උපරිම මෙගාබයිට් 15ක් පමණ අවශ්‍ය වෙනවා. ඒ data ප්‍රමාණය ඔයාගේ ෆෝන් එකේ නැත්තම් ඒ ටික active කරගන්න. මේකට ඔයාලගේ connection එක අනුව විනාඩි කිහිපයක් ගත වෙන්න පුළුවන්. app එක download වුණාට පස්සේ install වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ open කියන button එක කොළ පාට වුණාට පස්සේ app එක install කිරීම අවසන් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් open කියන button එක මත click කරලා app එක open කරගන්න. දැන් ඔයාලට පේන්නේ
අපේ app එකේ login page එක. ඔයාට account එකක් තියෙනවා නම් username හා password එක ඇතුළත් කරලා ඔයාට login වෙන්න පුළුවන්. ඔයා app එකට අලුත් කෙනෙක් නම් ඔයාට account එකක් හදාගන්න වෙනවා. ඒකට කොහොමද app එකට register වෙන්නේ කියලා බලමු. ඒකට මුලින්ම පහළ තියෙන register button එක මත click කරන්න. දැන් ඔයාට ඔයාගේ විස්තර දීලා Mr Engish app එක වෙත register වෙන්න පුළුවන්. මුලින්ම මේ ස්ක්‍රීන් එකේ ඔයාගේ මුල් නම සහ අග නම පැහැදිලිව ඇතුළත් කරලා next මත click කරන්න. ඊට පස්සේ ඊළඟ ස්ක්‍රීන් එකේ යාලා ඉල්ලනවා ඔයාගේ ජාතික හැඳුනුම්පත් අංකය. එතකොට ඔයාලට ජාතික හැඳුනුම්පත් අංකයක් තියෙනවා නම් ඒක පැහැදිලිව ඇතුළත් කරන්න. ඔයාට ජාතික හැඳුනුම්පත් අංකයක් නැත්නම් ඔයාගේ අම්මගේ හෝ ඔයාගේ තාත්තගේ හෝ ගෙදර කෙනෙක්ගේ ජාතික හැඳුනුම්පත් අංකයක් පාවිච්චි කරලා මේ app එකට register වෙන්න පුළුවන්. වැදගත්ම දේ තමයි ඔයාට අමතක නොවෙන්න. ඒ කියන්නේ ඔයාගේ ළඟම හිතවතෙක්ගේ ජාතික හැඳුනුම්පත් අංකයක් ඇතුළත් කරනවා නම් වඩාත් හොඳයි. මොකද මේ app එකට නැවත login වීම සඳහා ඔයාට ඒ ජාතික හැඳුනුම්පත් අංකය තමයි username එක විදිහට භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. ඊට පස්සේ මතක තියාගන්න ලේසි අකුරු හෝ ඉලක්කම් 8කට වඩා වැඩි ප්‍රමාණයක් අඩංගු පාස්වර්ඩ් එකක් ඔයා හදාගෙන ඒක දෙපාරක් ඇතුළත් කරන්න. එතකොට මේ එකම පාස්වර්ඩ් එක තමයි අපිට දෙපාරක් ඇතුළත් කරන්න තියෙන්නේ. ඒ වගේම මේ පාස්වර්ඩ් එක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. මොකද app එකට නැවත වතාවක් log වෙනකොට අර කලින් ජාතික හැඳුනුම්පත් අංකයේ විදිහට තිබ්බ එක username විදිහට මේ දැන් දෙන පාස්වර්ඩ් එක විදිහට දීලා තමයි ඔයාට app එකට login වෙන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයා Mr English app එක සඳහා register වී අලුත් account එකක් සාදා අවසానයි. දැනට මේ app එක හරහා අපි ඔබට course දෙකක් ලබා දෙනවා. course පිළිබඳ විස්තර වැලිපිටිය සර්ගෙන් ඔයාලට දැනගන්න පුළුවන්. මේ course දෙක ලබා ගැනීමට ප්‍රථම ඔයාලා මේ app එක සඳහා subscribe කළ යුතුයි. මෙහෙම subscribe කරාට ඔයාගෙන් කවදාවත් දෛනික ගාස්තුවක් අය වෙන්නේ නැහැ. හැබැයි ඔයා ලබා ගන්න පාඩම් අනුව සුළු මුදලක් රුපියල් 5ක් රුපියල් 10ක් රුපියල් 15ක් වගේ සුළු මුදලක් ඔයාගෙන් අය කරගන්නවා. අපි ඒක අය කරගන්නේ කොහොමද කියලා අපි ඉදිරි වීඩියෝ එකකින් කතා කරමු. දැනට මේ course එක සඳහා subscribe වන්නේ කොහොමද කියලා බලමු. ඒ සඳහා course දෙකකින් කැමති එකක් තෝරාගෙන ඒ මත ඇති subscribe button එක මත click කරන්න. ඊට පස්සේ ඔයාලව subscribe screen එක වෙත යනවා. මේ screen එකේදී ඔයාලා පාවිච්චි කරන ඔයාලා ගෙදර කවුරු හරි පාවිච්චි කරන Dialog, Hutch, Airtel හෝ Etisalat number එකක් ලබා දෙන්න ඕනේ. මේකට mobile numbers තාම support කරන්නේ නැහැ. එතකොට ඔයාලා මේ number එක ඇතුළත් කරන්න ඕනේ. සාමාන්‍ය විදිහට number එකක් කියන විදිහටම තමයි ඇතුළත් කරන්න ඕනේ. phone number එක ඇතුළත් කරාට පස්සේ next මත නැවතත් click කරන්න. ඊට පස්සේ ඔයා ඇතුළත් කරපු number එකට message එකක් එවි. මේ message එකේ ඉලක්කම් 6ක number එකක් තියෙනවා. pin number එකක්. මේ pin number එක මේ window එකේ ඇතුළත් කරන්න. ඇතුළත් කරලා next මත click කරන්න. ඔයා ඇතුළත් කරපු pin එක ඔයාට එවපු pin එකට සමානයි නම් ඔයාට සාර්ථකව මේ app එක සඳහා subscribe වීම සිද්ධ වෙනවා. ඊට පස්සේ ඔයාලව අලුතෙන් ස්ක්‍රීන් එකකට යනවා. මේ ස්ක්‍රීන් එකේ කලින් ස්ක්‍රීන් එකට වඩා පොඩි වෙනසක් තියෙනවා. ඒ තමයි join class කියලා අලුතෙන් බටන් එකක් ඇඩ් වෙලා තියෙනවා. අපි දැන් බලමු O level paper discussion කියන අපේ පළවෙනි course එක අපි කොහොමද ඒක පාවිච්චි කරන්නේ කියලා. මුලින්ම ඒකේ තියෙන join class එක මත click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන අපි දැනට එකතු කරලා තියෙන papers මොනවද කියලා. එතකොට මේ papers වල ගත්තොත් ඔයාලට විශේෂයෙන්ම සමහර papers වල log එක ලකුණක් බලා ගන්න පුළුවන්. එතකොට මේ log එකෙන් කියවෙන්නේ මේ paper එක තාම ඔයා active කරගෙන නැහැ කියලා. එතකොට ඔයාට මේ paper එක active කරගන්න ඕන නම් ඔයා කලින් ලබා දුන්නු දුරකථන අංකයෙන් subscribe වීමේදී ලබා දුන්නු දුරකථන අංකයෙන් රුපියල් 10ක වගේ පොඩි මුදලක් ගෙවන්න ඕනේ. එතකොට මේ විදිහේ මුදලක් ගෙවලා paper එකක් active කරගත්තාම දවස් 7කට මේ paper එක active වෙනවා. එතකොට මේ දවස් 7ක කාලය තුලදී ඔයාට ඕනම වෙලාවක මේ paper එක access කරන්න පුළුවන්. access කරලා ඒකේ තියෙන content බලන්න පුළුවන්. එතකොට අපි බලමු කොහොමද මේ paper එකට රුපියල් 10ක් ගෙවන්නේ කියලා. එතකොට මේ log එකක් තියෙන
අවුරුද්දක් පේපර් එකක් මත අපි ක්ලික් කරාට පස්සේ ඔයාලා යනවා පේමන්ට් ස්ක්‍රීන් එකට. මේ පේමන්ට් ස්ක්‍රීන් එකේ කියනවා ඔයාලා මේ පේපර් එක ලබා ගන්න ඕන නම් ඔයාලා ලබා දීලා තියෙන දුරකථන අංකයෙන් රුපියල් 10ක මුදලක් කැපෙනවා. දින 7කට තමයි වළංගු වෙන්නේ. ඒකට කැමතිද කියලා. එතකොට මේකට නෝ දුන්නොත් ඔයාලගේ කැපීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වුණාට ඔයාලා මේකට yes දුන්නොත් ඔයාගෙන් රුපියල් 10ක් කැපිලා ඔයාලගේ ඒ පේපර් එකේ ලොක් එක අයින් වෙනවා. එතකොට දැන් අපි එක කරලා බලුවොත් ඔයාලට මේ විදිහට ලොක් එක අයින් වෙලා තියෙනවා පෙනේවි. ඊට පස්සේ අපි ලොක් එක අයින් වුණු පේපර් එකක් ඇතුළට ගිහලා බලමු. එතකොට මේ පේපර් එකක් ඇතුළට ගියාට පස්සේ ඔයාලට පැහැදිලිව පිළිවෙලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන පේපර් එකේ තියෙන ප්‍රශ්න 16ම. එතකොට ඔයාලට මේ ප්‍රශ්න 16 ගත්තොත් ප්‍රශ්න 16 ප්‍රශ්නේ අංකයේ ගාව තියෙනවා available සහ coming soon කියලා. මේ available කියන එකෙන් අදහස් වෙන්නේ මේ ප්‍රශ්නේ වාට බලා ගන්න පුළුවන් කියන එක. හැබැයි අපි මේකේ coming soon කියලා තියෙනවා නම් ප්‍රශ්නයක් එකකින් කියවෙන්නේ ඒ ප්‍රශ්නයට අදාළ විවරණය තවම ඇඩ් කරලා නැහැ කියන එක. එතකොට ඔයාලා මුලින්ම available කියන ප්‍රශ්නේ ඉවර කරන්න ඉතාමත් ඉක්මනින් අපි මේ coming soon කියන කොටස් වලට අදාළ ප්‍රශ්නත් ඒවට උත්තරත් ඒවට විවරණත් ඉතා ඉක්මනින් ඇතුළත් කරගෙන යනවා. එතකොට ඔයාලට ඒවත් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ available කියන එකක් ඇතුළට ගියොත් ඔයාලට දැනට වීඩියෝ එක පමණයි බලා ගන්න පුළුවන්. ඒ වීඩියෝ එකේ පැහැදිලිව පේපර් එකට උත්තර පේපර් එකට අදාළ විවරණ සර්විසින් පැහැදිලි කරනවා. ඒ වගේම ඒ පේපර් එක අපි බලාපොරොත්තු වෙන ඉදිරියේදී ඒ පේපර් එකත් ඔබට ලබා දෙන්න ඒ පේපර් එකට අදාළ ප්‍රශ්න කොටසත් ලබා දෙන්න ඊට පහලින් මේ විදිහට තමයි ඔයාලා O level paper discussion කියන කෝස් එක හැදෑරිය යුත්තේ. එතකොට මේකට මුදුරේදී මොඩල් පේපර්ස් පවා අපි එකතු කරන්න බලාපොරොත්තු වෙනවා. හරි, අපි දැන් බලමු අපි දෙවැනි කෝස් එක වෙන Basic English in 40 days කියන කෝස් එක කොහොමද ෆලෝ කරන්න කියලා. මුලින්ම ඒකේ join the class කියන බටන් එක මත ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරාට පස්සේ අපේ දවස් 40 වැඩසටහන ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට සමහර විට ඔයා මේ වීඩියෝ එක බලන වෙලාවේදී දවස් 40ම ඇඩ් වෙලා නැති වෙන්න පුළුවන්. අපි ඉතාමත් ඉක්මනින් මේ දවස් 40 මේ මෙනු එකට ඇඩ් කරන යනවා. එතකොට ඔයා මේක බලන වෙලාවේදී සමහර විට දවස් 15ක්, සමහර විට දවස් 20ක්, සමහර විට දවස් 30ක්, සමහර විට දවස් 40ම ඇඩ් වෙලා තියෙන්න පුළුවන්. එතකොට මේකෙදී කලින් කෝස් එකේ වගේම මේකෙත් අපි ඩේස් තියෙන්නේ ලොක් කරලා. එතකොට ඔයාලට මේ ලොක් එක අරගන්න පුළුවන් දවස් 7කට රුපියල් 5ක්, රුපියල් 10ක්, රුපියල් 15ක් වගේ පොඩි මුදලක් ගෙවලා. එතකොට මේ මුදල ගෙවන්නේ අපි කලින් කෝස් එකේ කතා කරා වගේම ඔයාලා subscribe වීමේදී ලබා දුන් ෆෝන් නම්බරේ. ඒතකොට ඒක කරන්නේ මෙහෙමයි. අපි මේ ලොක් එකක් තියෙන ඩේ එකක් සිලෙක්ට් කරලා ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාලම යවනවා payment screen එකට. එතකොට මේ payment screen එකේදී යාලා කියනවා මේක දවස් 7කට ඇක්ටිව් කර ගැනීම සඳහා අදාළ මුදලක් ගෙවන්න ඕනේ කියලා. ඒ මුදල පැහැදිලිව සඳහන් වෙනවා. එතකොට ඔයාලා මේ මුදල ගෙවන්න කැමති නම් ඔයාලට තියෙන්නේ yes මත ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ ඔයාලව නැවතත් මෙනු එකට එනවා. මෙනු එකට ආවට පස්සේ අර ලොක් එක ඇරලා තියෙනවා. එතකොට දවස් 7ක් ඇතුළත ඔයාලට තියෙන්නේ මේ ඩේ එක කම්ප්ලීට් කරන්න. එතකොට මේ ඩේ එකක් ඇතුළට ගියොත් ඩේ එකේ සමහර විට ලෙසන් එකක් තියෙන්න පුළුවන්, ලෙසන් දෙකක් තියෙන්න පුළුවන්, සමහර විට ලෙසන් තුනක් තියෙන්න පුළුවන්. එතකොට ලෙසන් එකක් තියෙනවා නම් ඒ ලෙසන් එකෙන් තමයි ඒ ඩේ එකට අදාළ ලකුණු 100ම ලබා දෙන්නේ. ලෙසන් දෙකක් තිබ්බොත් එක ලෙසන් එකකට 50යි, අනිත් ලෙසන් එකට 50ක් විදිහට තමයි බෙදලා යන්නේ. එතකොට ඔයාලා මේ ලෙසන් දෙකම කම්ප්ලීට් කරොත් තමයි ඩේ එක කම්ප්ලීට් වෙන්නේ. අපි එතකොට බලුවොත් ලෙසන් එකක් අරගෙන මේ ලෙසන් එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට මුලින්ම හම්බ වෙනවා ට්‍රයල් පේපර් කියලා එකක්. එතකොට අපේ මේ ඩේ එකේ මේ ලෙසන් එක ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. පළවෙනි එක තමයි ට්‍රයල් පේපර් එක. එතකොට මේ ට්‍රයල් පේපර් එකේ විදි වෙන්නේ ඒ පාඩම සම්බන්ධයෙන් ඔයාට කොච්චර දැනුමක් තියෙනවද කියලා ඔයාටම තේරුම් ගන්න අරින එක. එතකොට මේකට අපි උපරිම ප්‍රශ්න 10ක් විතර ඔයාගෙන් අහනවා. ඒ ප්‍රශ්න 10ට ඔයා දෙන උත්තර අනුව ඔයාට ලකුණු හම්බ වෙනවා. එතකොට මේක අවසානයේදී ඔයාට තීරණය කරන්න පුළුවන් ඒ පාඩම සම්බන්ධයෙන් ඔයාට කොච්චර දැනුමක් තියෙනවද කියලා. ඊට පස්සේ අපි දෙවෙනි කොටස තමයි සර් වීඩියෝ එකකින් ඔයාලට ලෙසන් එක සම්පූර්ණයෙන්ම ඒ අදාළ පාඩම සම්පූර්ණයෙන්ම පැහැදිලිව කියලා දෙනවා. මේ වීඩියෝ එකට යටින් ඔයාලට තියෙනවා
ඒ සර් වීඩියෝ එකේ කියන දේවල් ටයිප් කරලා. එතකොට ඔයාලට වීඩියෝ එක අහන ගමන් වීඩියෝ එක බලන ගමන් තේරුම් ගන්නත් පුළුවන්, යටින් තියෙන දේවල් කියවලා තේරුම් ගන්නත් පුළුවන්. ඊට පස්සේ done I need the paper කියන බටන් එක මත ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා ඉගෙනගත්ත පාඩමට අදාළව ප්‍රශ්න 20ක් ප්‍රශ්න 30ක් විතර අහනවා. එතකොට ඔයාලා මේකට උත්තර දෙන විදිහට ඔයාලට ලකුණු හම්බෙනවා. එතකොට මේ ලකුණු තමයි ඔයාලගේ ඩේ එකේ ඒ ලෙසන් එකේ ලකුණු විදිහට ඇඩ් වෙන්නේ. එතකොට ඔයාලා මේ පේපර් එක කරාට පස්සේ ඔයාලට පුළුවන් ඒ ලෙසන් එක කම්ප්ලීට් කරන්න. එතකොට අපි හිතමු ඔයාලට ඒ ලෙසන් එකට ලකුණු ගොඩක් අඩු වුණා කියලා. ඔයාලට පුළුවන් නැවතත් ඒ පාඩම ට්‍රයල් පේපර් එක කරලා ඒ සර්ගේ පේපර් එක සර්ගේ ලෙසන් එක හොඳට අහගෙන ඉඳලා නැවතත් ඒ පේපර් එක කරලා ලකුණු වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට ඔයා ඒ දවසට අදාළ ලෙසන් ගාන කම්ප්ලීට් කරන්න ඕනේ. ඒ කම්ප්ලීට් කරනාට පස්සේ ඊළඟ දවස ඇක්ටිව් කරගන්නවා. ඊට පස්සේ ඒක කම්ප්ලීට් කරනවා. මේ විදිහට දවස් 40ම කම්ප්ලීට් කරාම ඔයාලට මේ කෝස් එක අවසන් කරන්න පුළුවන්.